Eway online channel එකට ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඔන්න මම අදත් අලුත් වීඩියෝ එකක් අරගෙන ආවා ඔයාලා හමුවට. ඉතින් අද මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද කාටුන් වීඩියෝ එකක් ඔයාගේ ෆෝන් එකෙන්ම හදාගන්නේ කියලා. ඉතින් මේ දවස්වල ටිකක් ට්‍රෙන්ඩින් යනවා කාටුන් වීඩියෝස්. ඔයාලට එක විදිහට කාටුන් වීඩියෝස් හදන්න පුළුවන්. ඒ වගේම YouTube එකට අප්ලෝඩ් කරන්න පුළුවන්. ඒ වගේ channel පවා තියෙනවා ගොඩක් කාටුන් හදන. ඉතින් ඔයාලට මේක ෆෝන් එකෙන් කරගන්නේ කොහොමද කියලා තමයි මම පෙන්නන්නේ. ඉතින් මේකට පොඩි ඇප් එකක් තියෙනවා. ඉතින් මෙන්න මේ ඇප් එක යූස් කරලා තමයි මේ වැඩේ කරන්නේ. හරිම පහසුවෙන් අපිට කාටුන් චරිතයක් ගොඩනගා ගන්න පුළුවන්. ඉතින් අපි බලමු ගිහිල්ලා වීඩියෝ එකට කොහොමද මේ වැඩේ කරගන්නේ කියලා. ඉතින් ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන් subscribe කරලා එකතු වෙන්න. තවත් මේ වගේ වීඩියෝස් බලන්න. අපි ගිහින් එමු screen record එකට කොහොමද මේක කරගන්නේ කියලා. right මේ වැඩේ කරගන්න අපි Play Store එකෙන් මෙන්න මේ app එක download කරගන්න ඕනේ. ඉතින් මෙන්න මේ Twin Craft කියලා search කරන්න. Twin Craft කියවල මෙන්න මේ එක app එකක් තියෙනවා. මේ app එක ඔයා download කරගන්න. ඉතින් download කරගත්ත පස්සේ මෙන්න මෙහෙම open කරගන්න පුළුවන්. open කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට තමයි ඔයාට මේක open වෙන්නේ. ඉතින් open වුණාට පස්සේ අපි බලමු. right මේ විදිහට තමයි මේක ඕපන් වෙන්නේ. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මෙතන ටියුටෝරියල් බලන්න. මේවා හදලා තියෙන කාටුන්ස් ඔයාලට බලන්න පුළුවන් මේ ඔප්ෂන්ස් වලින්. ඉතින් මම ඉස්සෙල්ලාම ඔයාලට වීඩියෝ එකක් හදන විදිය වෙන්නන්න. ඉතින් මෙන්න මේ create video කියන ඔප්ෂන් එකට ගිහිල්ලා මම මෙන්න මේ විදිහට කෙනෙක්ව තෝරගන්නවා. මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් චරිත තෝරගන්න. ඊට පස්සේ මම next කරගන්නවා. ඉතින් next කරගත්තාට පස්සේ මෙන්න මෙහෙම එක චරිතයක් add වුණා. අනිත් චරිතෙත් මෙහෙම ඇඩ් වුණා. ඉතින් ඔයාලට මේක මේ විදිහට පොඩි කරගන්න පුළුවන්. ඒ වගේම මේ චරිත මූව් කරගන්න මේ විදිහට පුළුවන්. ඔයාලට මෙන්න මෙහෙම කැමති විදිහට ලොකේෂන් එකට තියාගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි මේකේ ඔප්ෂන්ස් තියෙනවා. ඔයාලට කැරක්ටර් මාරු කරන්න පුළුවන්. මේ කැරක්ටර් කියන ඔප්ෂන් එකට ගිහිල්ලා ඔයාලට මේ ෆ්‍රී හම්බෙනවා ෆ්‍රී ගන්න පුළුවන්. නැත්නම් ඔයාලට ඇඩ් එකක් බලලා ඉතුරු අනිත් අයත් පර්චේස් කරගන්න පුළුවන්. නැත්නම් ඔයාලා බෑග්ග්‍රවුන්ඩ් එක මේකෙන් ඔයාලට කැමති බෑග්ග්‍රවුන්ඩ්ස් තියෙනවා. නැත් ෆ්‍රී තියෙන බෑග්ග්‍රවුන්ඩ්ස් ඔයාලට මේ විදිහට ගන්න පුළුවන්. ඉතින් මේ වගේම අපි බෑග්ග්‍රවුන්ඩ් එකක් ගත්තාම මේම බෑග්ග්‍රවුන්ඩ් එක වැටෙනවා. ඉතින් ඒ වගේම ඔයාලට මේ ඔප්ෂන්ස් වලින් තියෙන එක ෆොටෝ ගිෆ් දාන්න පුළුවන්, සවුන්ඩ් ඉෆෙක්ට්, ටෙක්ස්ට් දාන්න පුළුවන්, ට්‍රාන්සිෂන් එමේ හැමදේම මේකේ දාගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ චරිත මෙන්න මේ විදිහට ටච් කරලා මෙහෙම කැමති විදිහට මූව් කරගන්න පුළුවන්. ඉතින් මේ අත, කකුල් මේ හැමදේම ඔයාලට මේකෙන් මෙහෙම මූව් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙන්න මෙහෙම මේ චරිතය වාඩි කරවනවා නම් වාඩි කරගන්න මෙහෙම ඉනගාරින් ටච් කරලා මෙහෙම ඔයාලට වාඩි කරවගන්න කැමති විදිහට හදාගන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේක වැඩ කරනකොට ඔයාලට මේක තේරෙයි කියලා. ඉතින් මේකේ ඊළඟ ඔප්ෂන් එක තමයි ඔයාලට මේකට හඬ කවන්න පුළුවන්. ඉතින් මෙන්න මේ මයික් බටන් එක ඔබලා ඔයාලට මෙන්න මෙහෙම මේකේ ඔප්ෂන්ස් enable කරන්න කියලා આવොත් ඔප්ෂන්ස් enable කරන්න ඕනේ. enable කරාට පස්සේ ඔයාලට මෙන්න මෙහෙම speak කියලා එනවා. ඉතින් මේ speak එකේදී ඔයාලට මෙහෙම record කරගන්න පුළුවන්. record වෙලා ඉවර වුණාට පස්සේ ඔයාලට පුළුවන් මේක stop කරගන්න. ඊට පස්සේ මෙහෙම process වෙනවා. ඉතින් process වෙනකොට ඔයාලට පුළුවන් මේක play කරලා බලන්න මෙතනින් මෙතන දැන් voice එකක් වැටලා තියෙන්නේ. එතකොට ඔයාලට පුළුවන් මේක play කරලා බලන්න ඔයාලට voice එක හරියට වැටුණාද කියලා. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ චරිතේ ඔයාලට උඩ ක්ලික් කරපුවාම එක්ස්ප්‍රෙෂන්ස් වලින් ඇන්ග්‍රී, බෝඩ් මේ වගේ ඔයාලට ඒ අවස්ථාව අනුව ඔයාලට මේක හදාගන්න පුළුවන්. ඉතින් මේ වගේම තමයි ඔයාලට දැන් මේක මම ඔයාලට පෙන්නුවේ එක චරිතයකට හඬ කවන විදිහ. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේකේ දැන් මේ චරිතයට හඬ කවලා මේකත් එකම ෆ්‍රේම් එකේ මේ චරිතයට අනිත් චරිතයට හඬ කවන්න බෑ. ඉතින් ඔයාලට එක ෆ්‍රේම් එකකට එකයි. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මෙහෙම ගිහිල්ලා තව ෆ්‍රේම් එකක් next frame කියලා add කරගන්න. ඊට පස්සේ අපිට පුළුවන් මේ අනිත් චරිතයට මෙයා කතා කරපු දෙයට reply එකක් විදියට මෙන්න මෙතන I speak කියන තැනින් මේ විදියට record එකක් දාගන්න. ඉතින් record එකක් දාගත්තට පස්සේ ඔයාලට මේක ඇති කියලා ඉවර වුණාට පස්සේ මෙතනින් pause කරගන්න. එතකොට මේක process වෙනවා. process වුණාට පස්සේ ඔයාලට මේ විදියට මේකේ දෙබස add වෙනවා. ඉතින් දෙබස add වුණාට පස්සේ ඔයාලට පුළුවන් මේකේ ගිහිල්ලා ඔන්න ඔහම පෙන්නනවා.
ඉතින් ඔයාලට මේ voice settings වලට ගිහලා මේකේ pitch එක මෙහෙම අඩු වැඩි කරගෙන ඔයාලට ඔය මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් sound එක පොඩ්ඩක් රළු කරන්න මේ වගේ කැමති voice වලට මේකෙන් ඔයාලට අඩු වැඩි කරලා හදාගන්න. ඉතින් මේ විදිහට frame by frame තමයි ඔයාලා හඬ කැවීමක් කරන්න ඕනේ. ඉතින් ඊට පස්සේ අපි කියමු මේ චරිතය තව චුට්ටක් ඉස්සරහට ඇවිදගෙන යනවා වගේ මෙන්න මෙහෙම මට හදන්න ඕනේ. දැන් මම මේ චරිතය මෙහෙම පොඩ්ඩක් ඇවිදින ස්වභාවයක් ගන්නවා. ඉතින් ඔහොම මම කරන වැඩේ මම මෙහෙම next ගිහිල්ලා ඊට පස්සේ මේ චරිතය චුට්ටක් මෙහෙම අරගෙන ආයෙ කකුල චුට්ටක් මෙහෙම තියලා මම දැන් මේ හරියටම ඔයාලට කරලා පෙන්නන්නේ මම ඔයාලට මේ වීඩියෝ එක දික් වෙන හින්දා මේ විදිහටයි කරගන්නේ කියලා පෙන්නන්නම්. මේ ඇවිදින කෙනෙක්ගේ කකුල් තියෙන විදිහට මෙහෙම තියාගෙන ඔයාලට පුළුවන් මේක frame by frame මෙන්න මෙහෙම ආයි frame එකක් දාලා මෙහෙම ගන්න. ඉතින් ඒ වගේම මේක හදලා ඉවරලා අපිට පුළුවන් මේක play කරලා බලන්න. මෙන්න මෙහෙම play කරලා බලපුවාම ඔයාලට පේනවා මේකේ කොහොමද වැඩ කරන්නේ කියලා. මෙහෙම play කරලා බලන්න පුළුවන් ඔයාලට කාටුන් එක කොහොමද වැඩ කරන්නේ කියලා. ඉතින් මේ විදිහට කරාට පස්සේ ඔයාලට මේකේ sound effects දාන්න පුළුවන්. මේ sound effect clap පනම්මරන් ඔය වගේ එක ඒවා තියෙනවා. ඔයාලා මේවා play කරලා බලන්න. වීඩියෝ එක දික් වෙන හින්දා මම පෙන්නන්නේ මේකෙන් සරලව කරගන්න විදිය තමයි මම අද මේ වීඩියෝ එකේදී පෙන්නන්නේ. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් මේක export කරගන්න ඔයාලට කැමති. ඉතින් ඔයාලට තව මේකේ තව advanced මොනවාරි දෙයක් ඉගෙන ගන්න ඕන නම් මෙන්න මේ tips කියන option එකට ගියාට පස්සේ ඔයාලට videos තියෙනවා කොහොමද මේ චරිත හදාගන්නේ කියලා බලන්න. ඉතින් ඒකත් තියෙන නිසා මම මේකේ වැඩි විස්තරයක් කරන්නේ නැහැ. මම සාමාන්‍ය basic ටික තමයි ඔයාලට මේ කියලා දෙන්නේ. ඉතින් මේකෙන් ඊට පස්සේ ඔයාලා export කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මෙතන ඔයාගේ Google account එකෙන් sign in වෙන්න. මෙතින් continue with Google ගිහිල්ලා ඔයාලට නැත්නම් Facebook එකෙන් යන්න පුළුවන්. ඉතින් මෙහෙම Google එකට ගියාට පස්සේ ගිහිල්ලා ඔයාට පුළුවන් ඔයාගේ email එකෙන් sign in වෙලා මෙන්න මෙහෙම ඔයාලට නමක් දාගෙන මෙහෙම දාගන්න මොකක් කරේ නමක් දාලා continue ගිහිල්ලා නම ඔයාලට පුළුවන්. ඉතින් මේකේ watermark එකක් වදිනවා. watermark එක අයින් කරගන්න රුපියල් 250ක් ගෙවන්න. ඉතින් අපිට watermark ගෙවන්න ඕනේ නැහැ. ඉතින් forced on twin craft එකත් අවශ්‍ය නැහැ. ඔයාලට පුළුවන් twin craft එකේ ඔයාලා හදපු වීඩියෝස් විදියට share කරන්න. එහෙම ඕනෙත් නැහැ. ඒකට movie එකට නමක් දාලා ඔයාලට මේක export කරගන්න පුළුවන්. ඉතින් watermark වදින එක පිළිබඳව ගණන් ගන්න එපා. මම ඔයාලට ඉදිරියේදී watermark එකක් කොහොමද වීඩියෝ එකකින් අයින් කරගන්න කියලාත් වීඩියෝ එකක් මම අරගෙන ඉන්නම්. ඉතින් ඔයාලා මේක කරන්න කරලිවලා watermark අයින් කරන විදිහත් මම ඔයාලට පස්සේ වීඩියෝ එකකින් අරන් එන්නම්. ඉතින් කරලා බලන්න මේක export කරාට පස්සේ ඔයාලට මේකේ my files වල twin craft කියන folder එකටයි යන්නේ. gallery එකේ හොයන්න එපා. twin craft කියන folder එකට ගිහිල්ලා එන්න එතනින් ඔයාගේ වීඩියෝ එක ලබා ගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එකේදී මට ඔයාලට මෙච්චරයි කතා කරන්න තියෙන්නේ. ඔයාලත් මේක කරලා බලන්න. කරලා බලලා හොඳයිද කියලා බලන්න. ඉතින් ගොඩක් අය මේ කාටුන්ස් හදන්නේ මෙන්න මේ වගේ පොඩි පොඩි software වලින්. ඔයාලා advanced විදියට හදනවා කියලා හිතාන හිටියට මේ දැන් තාක්ෂණෙත් එක්ක චූටි softwares වලින් තමන්ගේ phone එකෙන් කම්මැලි වෙලාවට හඬ කවලා ඔයා නිර්මාණශීලී අයෙක් නම් ලස්සනට පිළිවෙලට කාටුන් එකක් නිර්මාණය කරන්න පුළුවන්. YouTube එකට අප්ලෝඩ් කරන්න පුළුවන්. ඉතින් ඔයාත් විනෝදාංශයක් විදිහට හරි ඔයාට දෙබස් ලියන්න පුළුවන් නම් ලස්සනට පිළිවෙලට කාටුන් එකක් මේ වගේ පොඩි apps වලින් පාවිච්චි කරන්න ඕන. ඉතින් මේ එක app එකක් පිළිබඳව මම කතා කරේ. මේ වගේ app 100,000 ගාණක් ඔයාලට තියෙනවා Play Store එකේ. ඉතින් මේ වීඩියෝ එක වැදගත් වුණා කියලා හිතනවා නම් තව කෙනෙක්ට බලන්න share කරන්න. ඒ වගේම like button එක ගහලා comment එකක් දාන්න. ඔයාලට මේක වැදගත් වුණා නම් අනිවාර්යෙන් තව කෙනෙක්ට බලන්න share කරන්නත් අමතක කරන්න එපා. අපි ගිහින් එන්නම් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා හැමෝටම සුබම සුබ දවසක්.